පාතාලේ කොහොමද වැටෙන්නේ? ජනප්‍රියම වුණු සෙල්ලම් බඩුවක් විදිහට තමයි හඳුනාගන්නේ ලෝකේ ලබුබු. ලබුබු ටෝයි මොඩල් එකේ ටෝයි 3378 කියන කාණ්ඩය මේ වෙද්දී කුවේට් රාජ්‍යයේ නම් යම් අර්බුදයක් නිර්මාණය කරා. කුවේට් රාජ්‍යයේ කර්මාන්ත සහ වෙළඳ අමාත්‍යාංශය විසින් ඉතාමත් ජනප්‍රිය ලබුබු සෙල්ලම් බඩුවල මොඩල් ටෝයි 3378 කියන කාණ්ඩය ආපහු වතාවක් කැඳවා තිබෙනවා. ඒක දරුවන්ට අහිතකර බව ඔවුන් නිවේදනය කර තිබෙනවා. මේ සෙල්ලම් බඩුවේ තිබෙන සමහර අංගෝපාංග යම් ආකාරයකින් දරුවන්ට අහිතකර තත්ත්වයන් නිර්මාණය කරන බව කුවේට් රාජ්‍යය නිවේදනය කර තිබෙනවා. ඒ නිසා එය භාවිත කරන පාරිභෝගිකයින්ට ඔවුන් විශේෂයෙන් දැනුම් දීමක් තිබෙනවා. Stop using the toy. මේ සෙල්ලම් බඩුව පාවිච්චි කරන්න එපා. ඒ වගේම ඒ සෙල්ලම් බඩුව ගිහිල්ලා ලබා දුන්නු බෙදා හරින්නාට ලබා දීලා ආපහු මුදල් ඉල්ලගන්න කියලා කුවේට් රාජ්‍ය නිවේදනය කර තිබෙනවා. කුවේට් රාජ්‍යයේ පාරිභෝගික ආරක්ෂණ නීතියට අනුකූලව දරුවන්ට දැනුම් දීම සිදු කර තිබෙන්නේ..